සෞඛ්‍යාරක්ෂිත ක්‍රමවේදවලට මූලිකත්වයේ දෙමින් දරුවන් මැදිරිවලට කැඳවා ගැනීමටයි කටයුතු කෙරුණේ. ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලයේ සභාපති සුදත් රෝහණ මහතාගේ සංකල්පයකට අනුව ශිෂ්‍යත්ව හපනුන් ඇගයීම සිදු කෙරුණා. ශිෂ්‍යත් විභාගයට මුහුණ දෙන අපේ රටේ පොඩ්ඩ වෙනුවෙන් අලුත් විදි ස්මාර්ට් 5 මනුෂ්‍යත්වයේ සත්කාරය සහ ITN ටෙලිවිෂන් ඉස්කෝලේ යන වැඩසටහන් ත්‍රිත්වයේ එකමුතුවෙන් ශිෂ්‍යත්ව විභාගයෙන් විශිෂ්ට ලෙස සමත් වූ දරුවන් ඇගීමේ වැඩසටහන සංවිධානය කෙරුණා. විභාගයේදී ලකුණු 200න් 200ක් ලබාගත් දරුවන් දස දෙනා සහ විශේෂ අවශ්‍යතා සහිතව ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිට ලකුණු 99ක් ලබාගත් කරංකම්පිටිය විශ්වවිද්‍යාලයේ රමල් ක්‍රිස්ටෝෆර් දරුවාද මෙම වැඩසටහනට එක්කර ගෙනුණා. සිංගප්පූරුවේ මහා කරුණා බෞද්ධ සංගමය හා සිංගප්පූරුවේ ශ්‍රී ලංකා රාමයේ ආගමික අනුශාසක පූජ්‍ය කරදෙටියන ගුණරත්න ස්වාමින් වහන්සේගේ මැදිහත්වීමෙන් මෙම දරුවන් සඳහා රුපියල් 40,000 බැගින් වූ මුදල් පරිත්‍යාග සිදු කෙරුණා. මහා කරුණා බෞද්ධ සංගමයේ සභාපතිවරයා ඇතුළු සිංහල සහ චීන බෞද්ධ දානපතියන් ඊට අනුග්‍රහය දැක්වුවා. ලංකා බැංකුව මගින් රුපියල් 5000 බැගින් වූ මූල්‍ය ත්‍යාගද සමනල දැනුම පුවත්පත මගින් රුපියල් 10,000ක් බැගින් වටිනා ත්‍යාග කටලද දරුවන් වෙත ලබා දීමටයි පියවර ගෙන තිබුණේ. DSI සමාගම සහ සරසවි පොත් මැදුරින්ද දරුවන් වෙත තිරින වවුචර් පත් පිළිගැන්වීම සිදු කෙරුණා. ගාල්ල සංගමිතා විද්‍යාලයේ සියති විතුම්සා ඇඹලිපිටිය ජනාධිපති විද්‍යාලයේ දොවිඳු චිරංජිත් මරදාන සහිරා විද්‍යාලයේ ෆර්සාන් මොහමඩ් අමර මහනුවර උසස් බාලිකා විද්‍යාලයේ යෙහාරා යෙත්මිනි ඇපා ඉංගිරිය සුමන ජෝති විද්‍යාලයේ දෙවුලේ යසස්මි තිලකරත්න රත්නපුර ඇහැලියකොඩ ප්‍රාථමික විද්‍යාලයේ සෙනුති දම්සිරා දිඹුලාකල සිරිපුර ප්‍රාථමික විද්‍යාලයේ තේනුච මනුමිත බණ්ඩාර තංගල්ල ආදර්ශ ප්‍රාථමික විද්‍යාලයේ තසින්දු කවිෂාන් වීරසිංහ බණ්ඩාරගම ජාතික පාසලේ හිනුද සස්මිත ගුණතිලක අකුරැස්ස හේවගේ සිහත් සම්දිනු යන සිසුන් මෙවර ශිෂ්‍යත්ව විභාගයෙන් ලකුණු 200න් 200ම ලබා ගත්තා. ශිෂ්‍යත්ව හපනු නැගීමේ වැඩසටහන ස්වාධීන රූපවාහිනිය ඔස්සේ අද පස්වරු 12:30 සිට විකාශය වීමට නියමිතයි.